එය ස්ට්‍රෝබෙරි. ගමක ජීවත් වුණු හරිම අහිංසක ලස්සන කෙල්ලෙක්. ඇගේ ලස්සනට වගේම අහිංසකකමට පණ වගේ ආදරය කරපු කෙනෙක් හිටියා. ඒ තමයි කෝටිපති අඹ තරුණයා. මේ ලස්සන ආදර කතාවට නොසිතූ විදියට කළු වලාකුළු එකතු වුණා. ස්ට්‍රෝබෙරි කෙල්ල දරුණු ලෙස අසනීප වුණා. ඇයව බේර ගන්න ඉක්මනින් රුපියල් ලක්ෂ 50ක මහා සැත්කමක් කරන්න සිද්ධ වුණා. කොහොම හරි පහුවදා උදේ වෙද්දි සැත්කමට අවශ්‍ය සල්ලි ලැබුණා. සැත්කම සාර්ථක වුණත් ස්ට්‍රෝබෙරි කෙල්ල සනීප වෙලා ඇස් ඇරලා බලද්දි ඇගේ ළඟ ඉන්න ඕනේ ආදරවන්තයා අතුරුදන් වෙලා තිබුණා. මාසෙකට පස්සේ එලට අහන්න ලැබුණේ ඇගේ හදවත කෑලි කෑලි වලට බිඳිලා යන ආරංචියක්. තමන් පණ වගේ ආදරය කරපු අඹ තරුණයා නගරයේ ලොකුම සල්ලිකාරියක් වුණු ඇපල් මෙනවියව විවාහ කරගන්නවා. හඬමින් තමන්ගේ නිවසට ආපු ස්ට්‍රෝබෙරි කෙල්ලට මේසය උඩ තිබිලා අඹ තරුණයා ලියපු රහසිගත ලිපියක් හමු වුණා. ඇය වෙවුලන දෑතින් ඒ ලිපිය කියවන්න පටන් ගත්තා. මගේ රත්තරන් ස්ට්‍රෝබෙරි, ඔයාව බේරගන්න ලක්ෂ 50ක් හොයන්න මට වෙන ක්‍රමක් තිබුණේ නැහැ. ඇපල් මෙනවිය මට ඒ සල්ලි දුන්නේ ඇයව කසාද බඳින කොන්දේසිය උඩ විතරයි. ඔයාගේ ජීවිතය බේරගන්න මට මගේ ආදරය පූජා කරන්න වුණා.